කරන්න ඕනේ. තවද මේ ලෝක සත්‍යයට හිතෙන්නේ පිටුතන ඒගොල්ලන්ගේ කැමැත්තට මේ ලෝකේ දේවල් සිද්ධ වෙන්නේ කියලා. ඒකයි නෝනා කෙනෙක් ගෙනාවට පස්සේ ඒ නෝනාත් එක්ක වාසය කිරීම කියන කැමැත්තෙන් වෙනවා කියලා හිතෙන්නේ මේ මිනිසුන්ට. අපි බදාදෝ ගැන කතා වුණා. ඔබ නිකම්ම හිතලා බලන්න ඔබ ෆ්‍රයිඩ් රයිස් කන්න කැමති. උදේ ඉඳලා මහන්සිලා ගෙදර එනවා. ඒ ගෙදර එනකොට පින් දෙනවා අල්ලපු ගෙදර ෆ්‍රයිඩ් රයිස් හදන්න සුවඳක් ආවා. දැන් ඔක්කොම නැතර කළා දාලා මොකද කරන්නේ? දැන් උදේ ඉඳලා රෑ වෙනකම් මහන්සිලා මේ ගෙදර ආවේ. දැන් කරන්න ඕනේ හොඳට වොෂ් එකක් දාගෙන දෑත බදලා බුදිය ගන්නගෙන නෙමෙයි. මම පුළුවන් බුදිය ගන්න. මම ෆයිට් රයිස් ගන්න විතරයි කියන්නේ ඉතුරු ටික ඔබ හිතා ගන්න. පුළුවන් එහෙම බුදිය ගන්න. ඉඩ දෙන්නේ නැහැ ඒක. ඒ ෆයිට් රයිස් හදනකොට හිතන්නේ කොහොම හදනවා කියලාද? මේ කැමැත්තෙන් මම ෆයිට් රයිස් හදන්නේ. ෆයිනල් කනකොට මොකද හිතෙන්නේ? මම මේ කැමැත්තෙන් කන්නේ. වැසිකිලි යනකොට මොකද හිතෙන්නේ? මම මේ කැමැත්තෙන් වැසිකිලි යනවා. ඔබ ඔය කැමැත්තෙන් නොවෙනවා කියලා හිතාගන්නේ සිංහතුනි. ඔබ නිදහස් වෙන්නේ නැතිකොට. පෙලෙන්න පටන් අරගෙන ඒ පෙලීමෙන් නිදහස් වෙනකොට ඔබට හිතෙන ඔබ කැමැත්තෙන් කරනවා කියලා. පෙලෙනකින් නිදහස් වී ගන්න බැරි වුණොත් එහෙම. දැන් හිතන්නේ මොකද්ද? දැන් හිතන්නේ අකමැත්තෙන් කරනවා කියලා. දැන් හොඳට මතක තියාගන්න මේ විදිහට ඔබ ඒක කරන්න කැමැත්තෙන් නෙමෙයි. ඔය කරන්න සිද්ධ වෙච්ච දේ. නමුත් ඔබ කළාට පස්සේ පින්වදින ඔබ පිළීමෙන් නිදහස් වෙනවා. ඒක නිසා පින්වදින ඔබ ඒ කිරීමට කැමති. කිරීමට කැමති කියන්නේ පින්වදින කරන්න කැමති කියන එක නෙමෙයි. يعني කරන්න කැමැත්තෙන් කියන එක නෙමෙයි. ඒ කිරීමට කැමති. ඒකට හේතුව පින්විතරින් නොකර ඉන්නකොට තියෙන පීඩාව වැඩි. හොඳට තේරුම් ගන්න මම මේ කඩ කඩ කියන්නේ ඒකයි. නොකර ඉන්නකොට තියෙන පීඩාව වැඩි. ඒක නිසා කිරීමට කැමති. නොකර ඉන්නකොට දෙන පීඩාව 20යි. අපි යුනිට් 20යි. ඒකක 20ක්. 20ක පීඩාව. කරනකොට ඒකක 10යි. එහෙනම් නොකර ඉඳීම කියන ක්‍රියාවටද කැමති? කිරීම කියන ක්‍රියාවටද කැමති? කිරීම කියන එකට කැමති. ඒක නිසා අපි හිතන්නේ අපිට හිතෙනවා අපි මේ ඔක්කොම කැමැත්තෙන් කරනවා කියලා. දැන් අහනව නේද කොහේ වයාවේ? කහන්නහම කහන්න නැතුව ඉන්න පුළුවන්. කසන්න එනවා. ඔය එනවනේ දැන් කටවටේ කම්මුල පැත්තේ එහෙම කසන්න එනවනේ උඹට. බෙල්ල ගාවේම කසන්න එනවනේ. දැන් ඔක මතක් කරලා දුන්න ගම මොකද වෙන්නේ? දැන් කසන්න එනවා. එක එක තැන් කසන්න පටන් ගන්නවා. මොකද ඒකට අරමුණ ගිය ගමන් මොකද වෙන්නේ? මේ ශරීරේ හැමදෙස්සෙම 10 තියෙන්නේ. ඒ අරමුණ එතනට අරමුණ වෙච්ච ගමන් පින් වෙදෙන මේ දේවල් දැනෙන්න පටන් ගන්නවා. දැන් ටික වෙලාවක් යනකොට මොකද වෙන්නේ? ඕක නොකස බැරි වෙනවා පින්. ඔක වැඩි වෙලා එක්තරා තැනකට ආවට පස්සේ පේන කසන්න නැතු ඉන්න බෑ. දැන් හිතෙන්නේ මොකද්ද? මෙහෙම ඉන්නවට වඩා හොඳයි මක් වෙන එකද? කසන එක. ඒක නිසා පින්ගසනේ චේතනා ඔක්කොම නැගිනවා. නැගිලා මක් කරනවද? කසනවා. චසුවට පස්සේ අර තිබිච්ච 1000 නිදහස් වුණා. ඉතින් හිතෙන්නේ මොකක් කළා කියලාද මේ? මං කැමැත්තෙන් කැසුවා කියලා.
නමුත් කැමැත්තෙන් කැසුවා නෙමෙයි පිංගුද දැන් ඔබට වැටහෙනවනේ මම මේ කියන්නේ කැමැත්තෙන් කැසුවා නෙමෙයි පිංගුද ඕක තමයි ඔබට කරන්න සිද්ධ වුනේ කහන්න ආපු එහෙකට පිංගුදනි බත් ගුලියක් ගිලලා වැඩ තිනා දැන් මේ කහන්න ඇවිල්ලා හොඳටම කහන්න දැන් ඉන්න බැරුව ඉන්නේ කහන්න වෙලා රත්තරන් ටිකක් දෙනවා මේක තියාගන්න කොහෙන් කහන්න නැතුව ඉන්නකො වැඩ තිනා හොඳට මතක තියාගන්න පිංගුදනි ඔබ කියනවා නේද ඔප්පුව වටින්නේ කියලා අක්කර 50ක ඔප්පුවක් තියෙනවා. ඒක වටින්නේ කියලා? ඒක නෙමෙයි බින්දේ වටේ. සමහර වෙලාවට වටින්නේ මොකද්ද? නියපොත්ත. මොකද්ද? පසපැත්ත කහගන්න. ඔව් අක්කර 50ක ඔප්පුව ලියලා දුන්නත් ඔප්පුව රෝල් කරලා උඩ තුඩක් හදලා මොකද කරන්නේ? කහයි. ඇයි මුල්ම වටනකම දෙන්නේ ඔප්පුවට නෙමෙයි සින්නද? එතකොට මේ අක්කර 50ක ඔප්පුවක්. ඒ කියන්නේ අපි දන්න කෝටි 25ක ඔප්පුවක්. කෝටි 25ක ඔප්පුව පාවිච්චි කළේ මොකද? පසපැත්ත කහන්න. ඒක තමයි මුලින්ම කළේ. මොකද කියන්නේ ඒක තමයි ඕනේ. ඕක තමයි ස්වභාවය දෙන්නේ. ඔය වටිනකම කියන්නේ ඕන ඕකට. වටිනකමක් කියන්නේ ඕන ඔය දෙයට. කොහෙද බලන්න මොනවද ඔබට වටින්නේ කියලා. මිනිස්සු කියන රත්තරන් වටිනවද? එහෙම කොහෙද වටින්නේ? රත්තරන් වතුර ටිකක් කොච්චර වටිනවද සමහර වෙලාවට එන හොඳට බලන්න මේ දේ වටිනකම කියන්නේ කොහෙන්ද හැදිලෙන්නේ කියලා එන මේ ලෝකේ දේවල් වටිනවා කියලා අරගත්තට පස්සේ පිංගුදනේ ඒ වටිනකම අරගන්න බෑ ඊට පස්සේ මේක තනිකර ඔබට මතකද ඒ කාලේ අපි කතා කළා මී උගුල කියලා එකක් ගැන තනිකරම මී උගුලක් මේ. මී යටට උණු උගුල වගේ. විනාශයක් විතරයි තියෙන්නේ. පොඩි දෙයකට වටිනකමක් හටගන්නයි තියෙන්නේ. ඒ වටිනකම හටගන්න පිටුදේ මේ බාණ්ඩේ ඕනේ නැහැ. ඕනේ අසත්පුරුෂයෙක් විතරයි. ඒව නම් ඇති වෙන්න තියෙනවනේ බාණ්ඩනේ අඩු. අසත්පුරුෂය ඇති වෙන්න ඉන්නවනේ ජීවිතේ. ඇයි ගෙදර ධම්ම දාතම කවුද? අසත්පුරුෂකම තමයි කලේ පොඩි කාලේ ඉඳලා. ඒගොල්ලෝ දන්නේ නැති නිසා පින්නේ. දොස් කියන්න ඕනේ නැහැ කාටවත්. දන්නේ නැති නිසා ඒගොල්ලෝ අසත්පුරුෂකම තමයි කළේ. මම පුතාට ෂෝයියක් ගෙනාවා. මදක කිව්ව? ෂෝයියක් ගෙනාවා. ඇඳුමක් ගෙනත් දෙනවා ෂෝයියක් ගෙනාවා. දැන් ෂෝක් කියන වචනේ මුලින්ම ඇහුවේ කොහෙන්ද? ගෙදරින්. අම්මා තාත්තා තමයි ෂෝයි කිය කිය කියන් පෙන්නේ ඔක්කොම. එනකොට පුතාට බඩඩක් පෙන්න. බඩ පෙන්නනවද පෙන්නවනේ බඩ අරන් ගිහලා හ්ම් මෙතන මේ බාන්නේ ෂෝක් මල මේ බඩ මෙතන ඉන්නේ ෂෝක් අර සමනලේ අර සමනලේ කියන්නත් බෑ මොනවා හරි නමක් දාගෙන නැති ඔබ සමන අයියා හරි මොකක් කරේක ඒවා දාගන්න ෂෝක් මන් දානවනේ වැඩි තාලා ෂෝක් මල තර ෂෝක් සමනලේ පුතා කැමති සමනලේ එක්කෙන්න එතන පුතාට ලස්සනට මලින් මල්ලට පියඹන්න පුළුවන්. මේ පොඩි කාලේ ඉඳලා මොනවද මේ දෙන්නේ? හැබැයි ඉතින් මෙහෙමයි. පොඩි කාලේ ඉඳලා ඔව ඔලුවට දැම්මට පස්සේ වෙනසනේ. ඒ අම්මා තාත්තාම උදව් කරනවා උඩ සමනලෙක් වෙන්න අන්තිමට. පොඩි කාලේ ඩ්‍රීම් එක හදනවා. ඊට පස්සේ සමනලෙක් වෙන අවශ්‍ය කන්නු ටික කොහොමද කරලා දෙනවා. ඉතින් මැරිලා හතර අපායි ගුප්පත් ඊකට තමයි කොහොමද යන්න වෙන්නේ. දැන් හොඳට බලන්න මෙතන ඔන්න ඕවා. මේ ෂෝක් ෂෝක් කියන දේවල් කොච්චර සිද්ධ වුණාද කියලා? අසත්පුරුෂයා විතරයි ඕනේ. අසත්පුරුෂයයි වචන ටිකක්. එහෙම නැත්තම් පාඩ ටිකක්. කියන්නේ සංඥා ක්‍රමයක් මොකක් හරි ඕනේ බින්ද. ඔන්න ඔය ක්‍රමේ තිබුණා නම් හොඳටම ඇති බින්දනේ ඔබට පෙළෙන්න පටන් ගන්නවා. ඊට පස්සේ ඔබට ඒ වාණ්ඩේ වටනකම අනිවාර්යයෙන්ම දැනෙනවා. මට ඔබ කියන්න ඔබ මැණික් වටන බව දන්නේ මැණික් හම්බෙච්ච නිසාද නැත්නම් අහපු නිසාද? මෙතන ඇදෙන මැනික් මුදලාලි මහත්තු මැනික් ව්‍යාපාරිකයෝ ඇදෙන මට කියන්න ඔබට මැනික් ඕනේ උනේ මැනික් හම් වෙලාද නැත්නම් මැනික් ඕනේ වෙච්ච නිසා මැනික් හම්බ කරන්න ඕන උනාද මොකද සාමාන්‍ය වෙන්නේ ඉස්සෙල්ලා මැනිකක් අතර අරගෙන ආ මැනික් ඕනේ කියලා ගත්තද එහෙම නැත්නම් එතන
අසත්පුරුෂයා විසින් දීපු ගිනි ගෙඩියට අනුකූලව පෙලෙන්න පටන් අරගෙන ඊට පස්සේ පතල් කපන්න පටන් ගත්තා. එනම් මේක හොඳට බලන්න අසත්පුරුෂයා විසින් ගිනි ගෙඩිය දුන්නට පස්සේ පින්වතනි පතල කපනවා කියන එක කැමැත්තෙන් නේද වෙන්නේ? කැමැත්තෙන් නේද වෙන්නේ? කොහොම උත්තර දෙන්නේ නැහැ දැන්? මොනවා කියයිද දන්නේ නැහැ ඉතින් උත්තර දෙන්නේ නැහැ. මුනිවත රකින්නවා මං හිතන්නේ. හොඳයි හොඳයි. අසත්පුරුෂයා විසින් අර ගිනි ගෙඩිය ඔලුවට දැම්මට පස්සේ පිංගසිනේ ඕකට කැමැත්තක් හැදෙනවද නැද්ද? කැමැත්තක් හැදෙනවා පස්සේ ඕක ඕන වෙනවද නැද්ද? ඕන වෙලා ඕක ලැබුණ නැත්නම් ගිනි ගන්නවද නැද්ද? එහෙනම් ගිනි ගන්න මනුස්සයාට පිංගසින ගින්න නිවා ගන්න තියෙන එකම ක්‍රමය නේද? මොකද්ද? පතක් කපන එක. ඒකයි පිංගසින ඒකට පුදුම සහනයක් ඉන්නේ ඔය පතල කපද්දී. දැන් හිතලා බලන්න පතල කපනවා කියන එකේ සහනයක් තියෙනවනම් වලක් හරි කපලා දිනව නේද? මුණුබුරායි කක්කටික වල දාන්න හරි වලක් කපලා දිනව නේද? ඒ වල කපන එක ලේසි වැඩක් නෙමෙයිනේ. උදැල්ල උසල පාරක් බිමට ගහන එක ලේසි වැඩක් නෙමෙයිනේ. නමුත් මතක තියාගන්න පින්වදෙනි පතලක් අඩි 100ක් හරි යරට කපන්න. අර මිනිස්සු හැරි කැමැත්තෙන් එක කරන්නේ. දැන් හිතලා බලන්න. අඩි ගණන් පල්ලෙහාට මේ පතල ගිහිලා ඉන්න නැත්නම් දෝනා යන්න හරස් අතට පිංගසෙන. මේ මිනිහා කොච්චර පෙළෙනවද කියලා? අර ඔක්කොම කරන්න සතුටින්. අර ඔක්කොම කරන්නක තව අඩියක් යන්න කවරකොට මිනිහට හරි සතුටුයි. තව අඩියක් යට කවරකොට තව ටිකක් සතුටුයි. හොඳට කල්පනාවට ගන්න මේක. මම කියවනේ මේ ගැඹුරක් කතා කරන්නේ. මෙය උඩින් පල්ලෙන් ගන්න එපා කිසි දෙයක්. තවාඩියක් වල කපද්දි මොකද වෙන්නේ? මිනිහට තව සතුටේ. දැන් වල කපන එක සතුටද? නැහැ. නමුත් ඔබ එහෙනම් හිතලා බලන්න පින්වසනි අඩි 50ක් 60ක් පල්ලෙහාට මේ වල කපන එක මිනිහට සතුට වෙන්න. මිනිහා මොන තරම් නම් 1000කද ඉන්නේ කියලා. වල කපන්න කපන්න මිනිහව 1000ෙන් නිදහස වෙනවා. තව නම් අඳුරකුත් තියාගත්ත හැකි පැත්තේ. කපන්න ගමන් කපන්න කපන්න ගමන්. තව කපන්නකො තව කපන්න. අඳුර බල බල කියනවා කපන්න. හරස් හදන යන්නේ දැන් හරස් හදන යන්නේ. බහිරවේ අරයි යනවා අන්න අරයි යනවා. යන්න යන්න පස්සේ දෝන කපන්න පස්සේ යන්න. මේ ඔක්කොම ගස් කප කප කොහෙද දරයි? සමහරට පතල් ඕල් මේකද? මුකු ගහන. එයා දෝන යන්න හරහා. යන්න යන්න පුදුම සතුටක් තියෙනවා. ඔබ හිතලා බලන්න සිංහතනේ නම් කොච්චරට මේ මනස පෙළෙනවද කියලා අර ශරීරයට අච්චර දුක් දෙන්නේ. පොඩි දණකින් නෙමෙයිද පටන් ගත්තේ ඔබ? තමයි යාළුවෝ දෙන්න යන ගමන. ඉතින් දියුණු වෙන ලොකු වමනාවක් තියෙනවා. යන ගමන් මැණික් මුදලාලි කෙනෙක්ගේ ගෙයක් පෙන්නලා. අර අහවල් මුදලාලිගේ කොහොමද ගේ? මැණිකක් හම්බුනා නම් අපි ගොඩ ඔච්චරයි කියේ. වාණිමේ දරබේ දැන් මැනික් මේ මම ඔය කිව්වේ තව ඔබේ ජීවිතේ විනාශ වෙච්ච අවස්ථාවල් හොඳට කල්පනා කරලා බලන්න. කොච්චර මහන්සි වෙනවද කොච්චර කැප වෙනවද සිංහදෙනි පොඩි දෙයක් නිසා හොඳට මතක තියාගන්න. මේ ඔබ කවුරුත් කැප වෙන්නේ කැමැත්තෙන් නෙමෙයි. ඔය ඔබ නෙමෙයි සිංහදෙනි ඉන්නේ. ඔය ඉන්නේ වහලා. වහල්ලු මේ ඔක්කොම හැංගද බේරෙන්න මේ හැම එකක්ම කරන්නේ. අර ගිනි ගෙඩිය ඔලුවට වැටිච්ච වෙලේ ඉඳලා සිංහදෙන අර මනුස්සයාට පුටුව ගිනගෙන ඉන්න බැරි සයිස්. හැමදෙරම කතා කරනවා. අපි හවුලක් කරමුද? මේ පතරල් හවුල්ද මනක් තියනන්නේ? ඈ හවුලක් කරමු. අර කරමු මේක කරමු. එනවද? මම මෝටර් හවුල දාන්න. ඉතින් තවනක් තියෙන හවුල්. ඉඩම් හවුල දාන්න. කෑම හවුල දාන්න. තේ හවුල දාන්නද? මේ කට්ටි හොයාගෙන දැන් හවුල. හවුල මොක කරන්නද? පතල හරනවා. ඉතින් වචන දෙකකින් නෙමෙයි ඔක පටන් ගත්තේ. දැන් මේ මහ පොළවේ ලොකු වලක් කැපෙනවා. කැපි කැපි යනවා සිංහදින අනිත්තුගේ වතු වලටත් දෝන යනවා. උගුසු ඇස් තියෙන දෙසුන් දෙනෙක් ඇවිල්ලා බලාගෙන ඉන්නවා. ඇයි? මම නිකන් ගිල්ලොත් එහෙම?
බලාගෙන ඉන්නවා ඒ අස්සේ. පටන් ගත්තේ කොහොමද මේක? වචන දෙක තුනකින්. අර බලංග අර මුදලාලිගේ මණිකක් හම්බුණා නම් අපිත් ගොඩ. ඔච්චරයි.